ජාතික ජනබලවේගයේ ශ්‍රී ලංකාවෙන් පිටත ආරම්භ කරන ප්‍රධාන ශාඛාව ලන්ඩනයේදී ආරම්භ කෙරුණා. ඒ සඳහා පැවති සමුළුවට ශ්‍රී ලංකාවේ සිට වෛද්‍ය නලින්ද ජයතිස්ස, ආචාර්ය හරණය අමරසූරිය සහ කතිකාචාර්ය ප්‍රසන්න අබේසූරිය සහභාගී වුණා. මෙම සමුළුව සඳහා සිංහල, දෙමළ, මුස්ලිම් වර්ග සියලුම ජාතීන්ට ජන කොටස් වලින් විශාල පිරිසක් එම සමුළුව පැවති ඇල්බර්ටන් විද්‍යාලීය ශාලාවට රැස්ව සිටියා. මෙහි ඇති වූ විශේෂත්වය නම් එක්සත් ජාතික පක්ෂය, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඇතුළු අනෙකුත් ශ්‍රී ලංකාවේ පක්ෂවල හිටපු සමහර සමාජිකයින් ප්‍රසිද්ධියේම ජාතික ජනබලවේගයට එකතු වීමයි. එම සමුළුවේදී ශ්‍රී ලංකාවේ සිට පැමිණි කතිකයන් කරන ලද කතාවලින් කොටස් කිහිපයක් මෙහි ඇතුළත් වෙනවා. මේ මොහොතේ ශ්‍රී ලාංකීය ජනතාව හැටියට අපි ඔබ හැමදෙනාම ගන්න තීන්දුව අපේ ජීවිතවල විතරක් නෙවෙයි අනාගත පරම්පරා ගණනාවක් වෙනුවෙන් බලපාන. ඒ නිසා ඒ තීන්දුව හරියටම ගන්න ඕනේ. අපිට ආයම සැරයක් වරදින්න බෑ. මෙතන ඇති පහුගිය මැතිවරණවලදී අතින් වියදම් කරගෙන ලංකාවට ගිහිල්ලා ඡන්ද දාපුවා. ඒ වගේම සමාජයේ කැම්පේන් වලට සල්ලි වියදම් කරපුවා. මගේ ඥාතීන්ට බලපෑම් කරලා එයාට ඡන්ද දෙන්න කියපුවා. දෙන්නද? ගෝඨාභය රාජපක්ෂ වෙනුවෙන් විශ්වාස දීප විතරක් නෙවෙයි සමහර විට ගෝඨාභය පෙරදැනීම සඳහා එහෙම කරනවා. කියන්නේ ඔබගේ චේතනාව වැරදි නෑ. අතන මට හරි දුකයි සහ මම පොඩි අපහසුතාවයකටත් වෙනවා. ගම්වල ගිහිල්ලා අපි රැස්වීම කරනකොට එහෙම ඡන්ද වැඩ කරපු අය ඇවිල්ලා වේදිකාවක නැතත් අපි මොන ගැහුණාම කතා කරන්නේ බොහොම පශ්චාත්තාපයි. මේ කලකිරීමක් සහිතව උන් මහා බරපතල වරදක් කරගත්තා වගේ. මම හිතනවා ඒ වරදකාරී හැඟීම මෙරට පාලනය කරපු අයට නෑ. වේදිකාවල කතා කරන්නේ එකේ උත්සවවලදී අන්නේ තියා වරදක් කරේ නෑ වගේ. උගුර තහනම් කරලා ගෝවියන් නට්ටම් කරා තාම ඉන්නව නිකන් මේක මාර තීන්දුවක්. පරාක්‍රම බහු රජු වගේ ගැම්මට ඉන්නවා. හැබැයි ඔබ වැරදි නෑ. ඒ වෙලාවේ අපේ ඡන්ද දීපේ විතරක් නෙමෙයි හරි. අනෙක් අය ඡන්ද දුන්නේ රට හදයි කියන බලාපොරොත්තු. වරද තියෙන්නේ ඒගොල්ලන්ගේ අතේ. බලය අරගෙන ඒ විශ්වාසය රැක්කේ නැහැ. ගත්ත තීන්දුව අතිශය අමනෝඥයි. ඒ වගේම ජනතා ද්‍රෝහී. අපට සිද්ධ වෙලා තියෙන්නේ ඒ සියලු දෙයින් බංකොලොත් කරපු රට යටි ගොඩනගන්න. මේක අපි කීප දෙනෙක් මේ ඇමති දූර ධර්ම කුටුවල වාඩි කරලා කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. මම හිතනවා අපෙන් අහපු ප්‍රශ්න ගොඩක තිබුණේ අපි ආවම මොන වගේ දෙයක් වෙයිද කියලා ඊතරම් ගැඹුරින් හිතන්න නැතුව සමහර ප්‍රශ්න. එහෙනම් අපේ රට දැන් ඕන කරන්නේ මේ ඇමතිවරු වෙනුවට තව ඇමති කණ්ඩායමක් වෙයි. කණ්ඩායම දුරගත්තා, ඇමතිකම් මාරු කරගත්තා, ඔය ආගමති වෙන්නේ මෙන්න අමාත්‍යාංශ ටික ඔයගොල්ලන්ට, ඉතුරු ටික අපිට, සංස්ථා සභාපතික මෙච්චරයි, අධ්‍යක්ෂ මණ්ඩලය මෙච්චරක් ඔයගොල්ලන්ගේ නම් ටික අපේ. එහෙම ආඩු කරන්න පුළුවන්. නමුත් ශ්‍රී ලංකාව ගොඩ ගන්න ඒ ක්‍රමයකට අපි ගොඩනගමින් ඉන්නවා බලය ලබා ගැනීමේ අලුත් ආකෘතියක්. ඒකට අපි කියනවා මහජන ව්‍යාපාරය කරහා මහජන ආණ්ඩුවක් නිර්මාණය කිරීම. මහජන ව්‍යාපාරය කරහා මහජන ආණ්ඩුවක් නිර්මාණය කිරීම. අන්න එතකොට තමයි අර කලින් පක්ෂවල වැඩ කරපු සමහරට മന്ത്രിවරු වෙලා ඉන්න අය අද ඇවිල්ලා අපිට එකතු වෙන්නේ මේ හැදෙන්නේ මහජන ව්‍යාපාරය නිසා. පළාත්පාලන අධිවර්ගයේ තියෙන නියම කරලා තියෙනවා. මාර්තු 9 ඔබ දන්නවා මේක ජනතාව ඉල්ලා හිට ඡන්දයක් වුණාට ජනතාව කැමති ඡන්දයක් වුණාට ආණ්ඩුව කැමති ඡන්දයක්.
ජනාධිපති නියෝජනය කරන UN එකක් අත්‍යවශ්‍යම කැමති නැහැ. ආණ්ඩුවේ පොහොට්ටුවක් කැමති නැහැ. ඒගොල්ලෝ පුළුවන් තරම් උඩරට දානවා ඡන්දේ කල්ලා. පෙබරවාරි 10 යලිත් නඩුවක් ඇද වෙනවා. එදාට බලන්න මොන හරි වෙයි කියලා. මුදල් අමාත්‍යාංශ ලේකම් යවනවා සල්ලි දෙන්න විදිහක් නැහැ කියලා. ඡන්දෙට යන්නෙම රුපියල් බිලියන 7යි. බිලියන 7. මේ බිලියන 7 වියදම් කරන්න බෑ කියලා අපි ලෝකෙට කිව්වොත් එහෙම කල්පනා කරන්න. මේ අවුරුද්දේ වියදම් කරන ආණ්ඩුව ඇස්සනේ දුකලා තිනවා බිලියන 7800. අය වේ පාර්ලිමේන්තුවේ සම්මත කරා බිලියන 7800ක් වියදම් කරා. මේ හතක් නැත්තම් රට කොහෙද යන්නේ කියලා ලෝකෙ කොහොමද කල්පනා කරන්නේ? ඔය මතක තියාගන්න. අපි ජාතික ජනබල විශ්ලේෂණයක් කරන් තියෙනවා. මාර්තු 9 ඡන්දෙ තිබ්බත් අපි විශේෂ ජයග්‍රහණයක් ගන්න වැඩ කටයුතු කරනවා. ඡන්දෙ නොතිබ්බොත් ඡන්දෙ තියාගන්න වැඩේ. ඡන්දෙ තියාගෙන හරි ජයග්‍රහණ ජනතාවට අත්පත් කළ දෙනවා. දුන්නොත් ජයග්‍රහණයක් වෙයි. නොදුන්නොත් ඒක විජයග්‍රහණයක් වෙයි. මේ අපි මුණ දෙන්නේ ප්‍රශ්නෙට නෙවෙයි. මේක ප්‍රොබ්ලම් එකක් නම් උත්තරේ සමයි. මේක ක්‍රයිසිස් එකක්. අර්බුදයක්. අර්බුදයක උත්තරේ බලපතයි. හැබැයි අපි ප්‍රාදේශ සභාවේ පළාත් පාලන මැතිවරණය ඉලක්ක කරන්නේ එතනින් හැයන ගමනක් සඳහා. අපි ජනතාව සංවිධානය කරලා මේ පළාත් පාලන මැතිවරණ හොඳ ප්‍රතිඵලයක් ගන්නවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම මාස 3ක් ඇතුළතදී මහ මැතිවරණයක් අරගෙන ශ්‍රී ලංකාව ඇතුලේ ජනතාවන්ව නිර්මාණය කරනවා. ඒක සිරා. අපි දැනගන්න ඕන කඩුවල තියෙන පළාත් පාලන ඡන්දේ. පළාත් පාලන ඡන්ද ප්‍රතිඵලයේ මිනිස්සු කිව්වහම ජනාධිපතිලත් වරමක් නැහැ කියන එක ලිඛිතව සාක්ෂි සහිතව පොහොට්ටු ආණ්ඩුවලත් වරමක් නැහැ කියලා ලිඛිතව සාක්ෂි සහිතව එතනින් මෙහාට තියෙන්නේ මහ මැතිවරණ කැලේ ස්ථාපිත ජනතා සටන. එහෙම සටන් කළා අනිවාර්ය වශයෙන්ම මහ මැතිවරණ ගන්න පුළුවන් ආණ්ඩුවක් හදන්න පුළුවන්. ඒ ආණ්ඩුව විසින් රනිල් වික්‍රමසිංහ ආපු විදිහටම යවන්න පුළුවන්. දැන් රනිල් කල්පනා කරනවා පළාත් පාලන ඡන්ද තියාගන්න නැතුව ජනාධිපතිවරයෙකුට යන්න. දැන් මේ අපේ ව්‍යවස්ථාවේ තියෙනවා මෙහෙම බලන්න. ඉන්න ජනාධිපති දෙවෙනි වතාවට ඉල්ලනවා නම් අවුරුදු 4 ඡන්දයක් ගන්නවා. ඉන්න ජනාධිපති කිව්වට එයා නෙවෙයි ඉන්නේ. ගෝඨා නෙවෙයිද? ගෝඨාභය රාජපක්ෂ නවුදුන පහක වලයක් මිනිස්සු දුන්නේ. එයාම හිටියා නම් 2023 නොවැම්බර් මාසේ 17 වෙනිදා පස්සේ එයාට පුළුවන් ඡන්දයක් ඉල්ලන්න දෙවෙනි වතාවට. එතකොට ජනවාරි වල ඡන්ද දෙනවා 2024. සමහර නීති විශාරදයෝ කියනවා මේ ඉන්නේ රනිල් වික්‍රමසිංහ වුණාට ගෝඨාභය රාජපක්ෂ තමයි ඉන්නේ රනිල්ගේ නමින් කියලා. සමහර නීති විශාරදයෝ කියනවා දැන් මේ රනිල් වගේ පෙරුණාට ගෝඨාභය ඉන්නේ. සමහර වැඩවල නම් තමයි. ඒ නිසා මෙයාට අවුරුදු 4 ජනාධිපතිවරයෙක් කැඳවන්න පුළුවන් කියලා සමහර අය කියනවා. දැන් රනිල් තමන්ගේ දේශපාලන වැඩ පිළිවෙල එළමින් යන්නේ ජනාධිපතිවරයෙක්. මුකුත් නැතුව ජනාධිපතිවරයෙක්. ඒකනේ හදිසියේ දෙමළ සහ මුස්ලිම් ජනතාවගේ අයිතිවාසිකම් කතා කරන්නේ. 13 ගැන කතා කරන්නේ. මොකද එයා අවුරුදු 4ක් ඉඳියා. මේ මං විශේෂයෙන් ආරම්භ කියන්නේ දෙමළ ජනතාව රැවටෙන්න නම් මේකට. අවුරුදු 4මාරක් යාගෙදදී එයා ව්‍යවස්ථාවක් ගැන ව්‍යවස්ථා සංශෝධනයකට මොකද කරේ? නිකන් සාකච්ඡා කරගෙන හිටියා. පාර්ලිමේන්තුවේ 84ක් යඳුණා. නමුත් කිසිම දෙයක් කරන්නේ කියලා දිවන් දුන්නේ නැහැ. ඒ අතර දැන් තදිය මේ කලබලේ දැන් කරන්න හදනවා. ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕන, 13 බලාත්මක කරන්න ඕන, දෙමළ ජනතාවට අයිතිවාසිකම් දෙන්න ඕන, මුස්ලිම් ජනතාවට අයිතිවාසිකම් දෙන්න ඕන කියලා දැන් මේ කරන්න හදන්නේ. එයා කල්පනා කරනවා ඒ පැත්තේ ඡන්ද ගොඩ ගහගෙන ජනාධිපති ඉන්නනවා. ඔයාලගේ දේව තියෙන පුළුවන්. නමුත් ඒ සැලසුම් සාර්ථක වෙන්නේ නැහැ. මොකද අද ජනතාව වේගයේ දේශපාලනයේ තේරුම් අරගෙන ජාතික ජනබලවේගයත් එක්ක එකතු වෙමින් ඉන්නවා කියන එක තමයි හැමතැනම. Today there are many of you here
who are probably, who the majority of you have loved ones, have relations and friends back home that you worry about. Today, parents in Sri Lanka, the main objective is to figure out how to send their child out of Sri Lanka. That's not how families should be. It's one thing to leave, to migrate because that's your choice, because you made that choice because you want to, but it's another thing to have to leave a country out of desperation, out of a sense of hopelessness. This is what 75 years have done to us. With the way the traditional political parties understood democracy, it has the implication has been that we live in a very majoritarian society, where minority voices are silenced, whether the minority is based on ethnicity, religion, caste, sexual identity, gender identity, any kind of difference, any kind of cultural identity has been silenced. So this is as much of a problem for our country to deal with as the economic issues that we are dealing with. For 75 years, political parties have maintained power based on ethno-religious nationalisms, on propagating ethno-religious nationalisms, communalism, and a majoritarian worldview. This has been the chosen go-to method for remaining in power, for mobilizing their constituencies. What we propose, and this is what has led to a sort of a state and of successive governments that are seen not to be inclusive, are seen not to be representing all, but representing groups. Right? So one of the things that we propose and that we stand for very strongly is to change that part of the political culture in Sri Lanka also. Because we don't think it is only through laws or a new constitution that this can be addressed. But it's also about the nature of the state. It's about how governments use communalism and ethno-religious nationalisms to maintain and to be in power. So under an NPP government, one thing that we will assure the people of Sri Lanka is that we will not be promoting or propagating communalistic, nationalistic policies at the level of the state. We want a state, we want a government that is inclusive, a government that accepts the plural nature of our country, and a government that can assure all the different communities in Sri Lanka that they are part of Sri Lanka. That doesn't mean erasing our differences. We know there are differences amongst us. There are differences on which we may not agree, but we have to be able to live together. We have to, each one of us, feel that we have a place in that country. That we, whatever our differences, we can talk to each other, agree to be different, agree not to like each other's traditions, but coexist. It doesn't mean that we all have to sort of walk into the sunset holding hands, singing peace songs. But we have to be able to coexist. And for that, we think the role of the state in setting that example, the role of the government is essential in rooting out that sort of racist, nationalistic agenda that most political parties have maintained in order to stay in power. මම ලංකාව පුරාම ජාතික ජනබලවේගයත් සමග මේ දිනවල කටයුතු කරමින් ඉන්නවා. මොකද අපිට වෙනසක් ඕනේ නිසා. මම මගේ විශ්වවිද්‍යාලයේ සිරංගද සමුද්‍රයක් ඉන්නා. මම සැකටිකල් ලියුවම මගේ PhD එක කරන්න කියලා කොහොමද නාකියෙ ඉස්සෙල්ලා. දැන් මට අවුරුදු 60ක්. තව 5යි තියෙන මේ 5 කරගෙන ඉස්සෙල්ලා කොහොමද PhD එක කරගන්න ඕනේ කියලා නිවාඩු දැන් මට අද වෙනකන් ඒකේ ප්‍රොපෝසල් එකක් ලියන්න බැලුණා. මම ඒ නිවාඩුව සම්පූර්ණ වැය කරා මේ වැඩේට. අපි ආචාර්ය උපාධිය මොනවා කරා? අපේ අධ්‍යාපනික පැත්තෙන්
අනිත් පැත්තෙන් අපි නිර්මාණකරු වැඩේට මොනතරම් නිර්මාණ කරත් අපිට ඒවා පෙන්වන්න අපේ දැනුම පාවිච්චි කරන්න දැනුම බෙදා හරින්න රටක් තියෙන්න ඕනේ. රටක් නැතුව මොන කිහිමලක්වත් කරලා හරියන්නේ නැහැ. දැන් අපිට පොඩි කාලේ අපේ අම්මලා කිව්වේ කොහොම හරි ඉගෙනගෙන දොස්තර යන්න කියලා. නේ ඉංජිනේරු යනවා අපි මගේ තාන්ති මුතුනේ සුමුලත සුසිංහ මාර්ගයේදී විකෘති නාට්‍ය ඔබත් නරඹලා ඇති කියනවා අම්මා කියයි උඹ දොස්තර වියම් පුතේ. තාත්තා කියයි ඉංජිනේරුව වියම් පුතේ. එහෙම උනේ නැතොත් ඉතින් උඹට පුතේ මගක් නැති කියලා. දැන් ලංකාවේ වැඩි හරියක් එළියට යන්නේ දොස්තරලා ඉංජිනේරු. මම එයාපෝට් එකේ පෙරේ 26 වෙනිදා එනකොට අර ඉමිග්‍රේෂන් එකේ වැඩ කරපු මේ මහත්මයා මාත් ගොඩක් කළා යන්නම දෙන්නේ කියලා වුණා. මම බුදුහාමි අපියන් කවදාවත් යන්නේ අපි යන්නේ මේ රට හදලා කියලා. යන්නේ අපේ ලංකාවේ යනවා අපි මේක හදන්න අපි හැදුවේ නැත්නම් මේක හදන්න කවුරුත් නැහැ. ඉතින් අර මේ කියපු සහෝදරවරු වෙන වෙන පක්ෂවලදී අපි හැමෝටම වැරදිලා තියෙනවා. ජනතාවේ මුක්ති පෙරමුණටත් කරතුණා අනිත් පක්ෂවලට කරන අපේ ජනතාවටත් කරතුණා අපි රවටුණා හැමෝම වරද ගත්තා. දැන් අපි හැමෝම මේ වැරදි හදා ගන්න කාලේ. මම හිතනවා ඒ වැරදුණු රැවටුණු ජනතාව නිවැරදි තැනකට එමින් පවතිනවා. අපිට බැහැ තවදුරටත් නිර්මාණකරු වෙන්න අනේ අපිට වලට නේ අපේ කලාව කරගෙන හිටියා නැති කියලා. අනේ අපේ රස්සාව කරගෙන හිටියා නැති කියලා හිතාගෙන. නැත්නම් පිටරටකට ගිහිල්ලා අනේ අපේ පුතා ඉන්නේ ඉඳලා අපිට සල්ලි වුණා නැත්නම් ඇති අපි ඔය වැඩක් නැහැ කියලා ඉන්න තවදුරටත් බෑ. මොකද හේතුව එහෙම ඉන්න තරම්වත් බැරිම තත්ත්වයකට මේ රට ගෙනල්ලා තියෙනවා. අන්තිම තාම දුකින් තත්ත්වයකට. අද මගේ පුතා ඉන්නවා විතර මම මේක ආවා. ඒක පෞද්ගලික කාරණාවක් නෙවෙයි ඒක තමයි පොදු යථාර්ථය රට. එයා උසස් පෙළ පාස් වුණාම මම 3-4 පතාවක් උත්සාහ කරා ඔයාලට යනවා ඉගෙන ගන්න මම හරි හදලා දෙන්න. පිස්සුනම් කතා කරන්න එපා තාත්තේ අපි මේ ලොකු වෙනකන් හිතුවත් ඒක වැඩ කරන්න අපි නාට්‍යකම් පිස්සු කතා කියන්න එපා. ඔයාට මෙච්චර කල් PhD එකක්වත් කරන රටකට ගෙනත් ඇයි ඔයාත් මේක වැඩ කරන්න නෙකේ දැන් අපි ඔය වන්න දන්නේ කියලා අහපු දරුවෝ දැන් අවුරුද්දට දෙකකින් ඉඳලා මෙයා ඉතාලම උත්සාහය කරනවා යන්න. මම යනවා මට බෑ මට මොගුල මේක ඉඳලා යන්නේ. ලොකු හර්තාලයක් දැම්ම මාත්. සාල හර්තාලේ කවදාවත් අපිට එච්චර හරට කතා නොකරපු දරුවෝ කතා කරා මට උරෙන් ගිහිල්ලා පාස්පෝර්ට් එක රිනිව් කරලා යන්න ලෑස්ති. අර ඉන්න හිටපු දරුවෝ. දෙයියන් කියලා මට තාම මේ දෙන්නට කණ්ඩ දෙන්න පුළුවන්. මොනවා හරි පසුබිමක් තියෙන අපේ රටේ ඕන තැනක ගියොත් මගේ දරුවෝ කිව්වොත් බලාත් ගන්නේ උන්ට අපිට ආදරය කරන අපේ රටේ මිනිස්සු. එහෙම දරුවන්ට මෙහෙමනම් අනිත් දරුවෝ ගැන කුමන කතාවක්. ජාතික ජන බලවේගයක් පිළිටවනවා කියන එක විතරක් නෙමෙයි. අපි කොහොම හරි බලයක් පිළිටෙව්වත් මම හිතන්නේ නෑ ජාතික ජන බලවේගය නෙමෙයි කාල් මාක්ස්යි ලෙනිනුයි මාओसेතුයි ලෝකිකු සමාජවාදී නායක ඔක්කොම එකට එකතු වුණත් ගොඩ ගන්න බැරි තරමට අපේ රට වත් කරලා තියෙනවා. ආගමික වශයෙන් බුදුහාමුදුරුවෝයි නබිනායකතුමායි යේසුස් වහන්සේ ඔය කියන ආගමික නායක ඔක්කොම එකට එකතු වුණත් ගොඩ ගන්න බැරි තරම් මිත්‍යාවක ගිල්ලල් කියන රටක් අපේ රට. ඒ නිසා මම නම් මගේ මූලික අවධානය යොමු කරන්නේ මේ ජාතික ජන බලවේගයට රට බාර දෙමු ජාතික ජන බලවේග රජයක් ගොඩනගමු කියන එක නෙමෙයි. ජාතික ජන බලවේගයේ තියා කවුරු පත්තුරක් මේ රජයට කොමන අරමුණකින් කොමන ඉලක්ක තියාගෙන ඉතාම පැහැදිලි වැඩ පිළිවෙලක් තිබුණත් අපේ රටේ ජීවත් වෙන මිනිස්සුන්ගේ ආකල්පත් එක්ක මෙතෙක් කල ගොඩනගපු ඒ තත්ත්වයන් එක ලේසි නෑ මේක ගොඩනගන්න. මම කියන ගේම තියෙන ඊට පස්සේ බලය ගන්න නෙමෙයි ඡන්දේ නෙමෙයි. අමෝ මලන් ඉන්නේ හරි දැන් ඇවිල්ලා දැන් අපේ කතා කරු සමහරවල් කියන යම් යම් දේවල් අවුල් දවස්වල අපි සාකච්ඡා කරනකොට හරි